එදිනෙදා කතාවට පුංචි පාඩමක්. eat කියන්නේ කනවා කියන එකට කියන ක්‍රියාපදය කියලා අපි හැමෝම දන්නවනේ. අද කතා කරන්නේ eat in සහ eat out කියන දෙකේ භාවිතය ගැන. Motivation to English by Thushara Pandithawansha. Thushara Pandithawansha. eat in, eat out. මේ දෙක શબ્ද කරන්නේ මේ විදිහට. මෙන්න මේ දෙක ගැන තමයි අද මේ පාඩමෙන් කතා කරන්නේ. eat in කියන්නේ ගෙදරින් කනවා කියන එක නැත්නම් ගෙදරදී කෑම හදාගෙන කනවා කියන එක. eat out කියන්නේ පිටින්, ඒ කියන්නේ රෙස්ටොරන්ට් එකකින් හෝ වෙනත් ෆුඩ් අවුට්ලට් එකකින් කනවා කියන එක. මේකට dine out කියලාත් කියනවා. හැබැයි dine in කියන්නේ eat in කියන එකට සමාන පදයක් නෙවෙයි. dine in කියන්නේ රෙස්ටොරන්ට් එකකින් කෑම අරගෙන නැත්නම් වෙනත් කෑම අලෙවිසලකින් කෑම අරගෙන ඒක ඇතුළේදීම කනවා කියන එක. උදාහරණ ටිකක් එක්ක මේ eat in සහ eat out කියන යෙදුම් දෙක පැහැදිලි කරගමු. We normally eat in. අපි සාමාන්‍යයෙන් කන්නේ ගෙදරදී. But today we decided to eat out. ඒත් අපි අද තීරණය කළා එළියෙන් කන්න. තවත් උදාහරණයක් බලමු. We ate in last night. Today we are going to eat out. ඊයේ අපි ගෙදරින් කෑවා, ඒත් අද අපි එළියෙන් කන්නයි යන්නේ. If you eat in, you can save money. ඔයා ගෙදරින් කනවා නම් සල්ලි ඉතුරු කරගන්න පුළුවන්. I need to eat out for a change. වෙනසකට වගේ මට එළියෙන් කන්න ඕනේ. හරි, කමෙන්ට් එකක් දාගෙන යන්න මේ පාඩම ගැනත් අපි මේ වගේම තවත් පාඩමකින් හමු වෙමු. තවත් මෙවැනි පාඩම් සඳහා Motivation to English සමග එකතු වන්න.